බයික් පැදගෙන අද උදේ ඉඳන් මේ වට ගහලා මේ දැන් යනවා වංගෙඩිගල කැම්පින් කරන්න. බම්බරගත්තට නැහැ. අපි ගිය පාර බ්ලොග් එකේ බම්බරගත්ත ගියා අපි බම්බරගත්ත කැම්පින් කරන්න කියලා අපි කිව්වා ඒ බම්බරගත්තට යන්න පිට දුන්නේ. ඉතින් අද අපි යනවා වංගෙඩිගල කැම්පින් කරන්න. ඉතින් channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න bell icon click කරන්න. බයික් එකේ ඉතින් අපි කළුපහන පාර ගාවට ගිහලා හම්බෙමු. එහෙනම් බ්ලොග් එකත් එක්ක රැඳිලි. අම්මෝ බඩුසෝකේ. හරිද? හරි වෙනක. අනිත් ප්ලාස්ටික් කිමිට වල පට්ට බරයි. ඒ ප්ලාස්ටික් එක තුමි බා. හරි අපි අතපය පිරෙන්න බඩු රැගෙන යන ගමන් ඉන්නේ කිමෝවන්ජිට බඩු කිලෝ 50කට බඩු දෙක උඩට ගෙනියන්න. ඉතින් අපි කළුපහන පාරට හරවලා ඉන්නේ. මේ දැන් අපි ඉන්නේ කළුපහන පාරේ. ඒ පාරේ ගිහින් නැත්නම් ඉතින් බයික් එක තිබිලා අඩන්නේ. අඩුම තුන් පාරක් හතර පාරක් අත යන්න ඕනේ මේ පාරේ. අපි ගිය පාරේ දුවේලා ඔන්න අපි ගිය පාරේ මම යන්නේ මාර්ගයේ පල්ලෙහා. අපි ගිය පාර ගියේ මේ ටික මාර චිල්ලේ. අම්මෝ. දැන් යන්නේ මේ මම වෙන ගියා වගේ. අද යන්නේ මේ දැන් හවස 6ට ළඟයි වෙලාව අපිට කෝපරිසේ කඳුරට යන්න ඕනේ. ආයි 37. ඒක. අහා මාරව කියනවනේ කලවර වෙන්නේ. නමන්නේ. ආයි 37. බිත්තර නම් ඔම්ලට් එනවා දැන්. ඒ මේ කොහෙන්ද ওই මේ යන්නේ අපි. හරියටම 6ට තව පැය භාගයක් වගේ තියෙන්නේ. 6 වෙද්දි කළුවර වැටෙනවා. හම්මඩ සිරි අතේ යන්න කිව්වේ දැන් මට මෙහෙන්ද මේ පාර දිනන්නේ. ආ පාරක් තියෙනවා. හරි. එන කට්ටිය කලින් එන්න. අපි වගේ මේ මෝඩ වැඩ කරන්න එපා. නාලාපු ඔක්කොම ඉවරයි. හරි අපිට බුදු පිළිමේ තියෙන දන් හම්බුණා. අපිට එතනින් උඩට යන්න කියලා තමයි කිව්වේ. හවස 6:11 වෙලාව අපි නගින්න පටන් ගත්තා. ලස්සන ෆයිනස් කරේ මෙද්දි. උඩ නගින්න. මේ දින අපි ඇවිල්ලා නැවතුන තැන කැලේ මැද්ද නැවතුනේ. කියන්නේ අපිට මෙතනින් ඉස්සරහට යන්න බෑ පේන්නේ නැති නිසා. මෙතන කලින් කට්ටිය නැවතුන ඉතින් අපි මෙතන කැම්ප් එක ගන්න තීරණය කළා. ඒක නිසා අපි මෙතන කැම්ප් ගන්නවා. අද වංගෙඩිගල ඉතින් කැම්ප් එක මෙතන. මේක අල්ලන්න ඇතුළට. හැබැයි මෙතන තන ආතල්ලක් තියෙනවා. ආතල්ල. මේක පොඩ්ඩක් අල්ලලා බලපන්. මේක ගල් කෑලි කුට්ටි වගේ. මේක තමයි. මේ. එහෙම වුණොත් මෙන්න මෙතන. මෙන්න මෙතන ගහුවා නම් හරි කියලා හිතනවා මම. මේ ගල අයින් කරගෙන තිබ්බනම් ක්‍රමය. නැත්නම් මෙහෙට වෙන්න ගහන්න ඕනේ. මෙන්න මේ ටික අවුලන්නේ. මේ රෝල්ට මම නෑ බං ජැකට් දානවනේ අපි ඇතුලේ කොහම? පට්ටල කුයි බං මේක ගැව්වට පස්සේ ඒ කියන්නේ මේ ඉඩ මදි වෙයි කියලාද කියන්නේ? ඒ කියන්නේ මේක මෙහෙමනේ ගහන්න තියෙන්නේ. අල්ලම් මේක.
ඔන්න ඔක තමයි ලේසි ටෙන්ට් එක ගේන්න කියන්නේ. හම්බෝ එයා තින්න වාසනාව. ඔය බලන්න කවුළු තියෙන කොයිදත් මේ පැන. මේක පොඩ්ඩක් නියම. අන්න ඉසුරු ගහපු ඇඟලේ හරියටම හරි. ඒ බලන්න අතන ගල් ගෙඩිය. උන්නම දිය. හා. ඔන්න අපි ගිනි වැඩේ ගහලා තියෙන්නේ. ඒ වුණාට බං මෙතන ඇවිලෙන්න ඕනේ හැම කන්ඩිෂන් එකක්ම තියෙනවා. හරියට නෑ යන්නේ බං. අපි එක නිවස්. වතුර ගහලා නිවන්නේ. චූගල නිවන්නේ. කොටේ අයින් කරනවා නම් අයින් කරමු ඉතින්. අයින් කරමුනේ කෝකට. ඕක යන්නේ නෑ බං. ඕකට නිවෙනවා ටික දැන් මේ ගන්න. ඕක නිකන් අර මේ රස්නේ දෙවි. හරි. ඔන්න ඉසුරු අපිට හදලා තියෙනවා මොනවද? නෙස්කැෆේ. නෙස්කැෆේත් එක්ක බිස්කට් තියෙනවා. බිස්කට් නම් මම හපලා දීලා තියෙන්නේ ඕගොල්ලන්ට කන්න විතර. ඒ කියන්නේ දෙන්නේ විතර. විතරයි තියෙනවා හපලා තියෙන්නේ. හපලා දින්නේ මම බිස්කට් එක උඩ ටික දැක්කම තේරුණා හපලා කියලා. අපිට නෙස්කැෆේ තියෙන මොනවද බිස්කට් තියෙන්නේ? ස්පයිසි ක්‍රැකර්ස්. කොහොම මේ ටෝච් එක ගන්න කිව්ව එක? බිස්කට් එක හරිය කියන්නේ හරි හතර සිද්ධියක් කැඩිලා. හරි ලස්සනට තියෙනවා. එහෙනම් ඒක බොමු. මේ සිංගයකද? සිංගය මේ මේකද? ආ. කමන්නේ. එහෙනම් අපි තේ බොන්න හදන්නේ වෙලාව රාත්‍රී කීයද? 7:50. ඒ කියන්නේ රෑ 8යි වෙලාව අපි තේ බොන්න හදන්නේ. අද රෑට තියෙන එක අයිටම්. මේ ඉන්නේ වලහැක් නෙවෙයි මේ ඉන්නේ අපේ සිංගිත. ඔන්න අපි රෑට උයන ගමන් ඉන්නේ. අපි හදන්නේ රෝල්ස් හදනවා. තව කීර්තික චිකන් එක තියෙනවා ඒක හදනවා. ඊට පස්සේ අපි ගාව තියෙනවා කොකා කෝලා ඒක තියෙනවා පාන් තියෙනවා. අපි අද ඒ ටික තමයි රෑට කන්නේ. ඉතින් අපේ ඉසුරු රෝල්ස් වදින ගමන් ඉන්නේ. බලන්න බොඩිය. හදන රෝල්ස් අපිට රෑට ගන්න. අපි රෝල්ස් වැදෙමින් තියෙන දැන්. අපේ එකෙක් නම් හොයන්නත් නෑ. හරි ඔන්න අපේ ඉසුරු අපිට හදලා තියෙන රෝල්ස්ුයි චිකන් ස්ටික් ටික. අපි කන්නයි ලෑස්ති වෙන්නේ. මේ පාන් ටිකක් ගම්මු බං. පානු කමු. පාන් තියෙනවා රෝල්ස් තියෙනවා මේක තමයි අද අපි ගිනි වැඩේකුත් ගහගෙන ෆුල් චිල් එකේ ඉන්න කට්ටියත් එක්ක. එහෙනම් අපි දැන් කනවා හෙට උදේ හම්බෙමු. හෙට උදේම බලමු. good morning මා පේනවද දන්නේ අපි ඉන්නේ. දැන් වෙලාව 5:35යි. අපි දැන් ඉන්නේ වංගෙඩිගල හිමස්ථාමනිදි මෙතන. හිමස්ථාමනිදි ඉසුරු ලයිට් එක දැම්මා. හරි දැම්මා පේනවා. එළිය මාර ලස්සනයි. මම මේ දැන් නැගිට්ටේ. එළියට යන්න හදන්නේ. හිමස්ථාමනිදි. Oh, මෙතන ලස්සන නේද? අම්මා. අපි ඉන්නේ ෆයිනස් කැලයක් මැද්දේ. ඊයේ මෙතෙන්ට ඇහිලා තීරණය කරලා උඩට යන්නේ නැහැ කියලා. හැබැයි උඩට ගියා නම් තාම මෙතන. මෙතෙන්ට ඇහිලා තින්නේ එක නෙමෙයි බං. මෙතෙන්ට ඇහිලා ආවට පස්සේ ඉස්සරහ වෙනුන්නේ. ඕන මේ ටික පේනවද දන්නේ Planet of the Apes එකේ වගේ. තනිකරම ඒ ෆිල්ම් එකේ මූඩ් එක තියෙන්නේ. අපි මෙතන ගිනි වැඩක් ගහුවා. මේකට පොෂි දෙරි කෙනෙක් බොන් ෆයර් එකක් ගහුවා. බොන් ෆයර් ගහුවා. අපි රංගු ඉන්නවා. ඔන්න හිමිස් ඇතිත්ත. හිතාගත්තු ගලකුත් තිබෙන. අපි මේ අපේ ඕ මුන් දෙන්න මෝල් කනන්න එක වගේ. කෑ ගන්න එපා. ඒව දාපන්. මේ අපේ මේ උදේ ප්‍රොසෙස් ස්පෙෂල් එක මේ ආවට පරිසරය ගැන. ඊයේ අපි මේ දකින්නේ පළවෙනි වතාවට මෙතන ආවට ඊයේ අපි මෙතෙන්ට ආවමයි කරුවලයි මෙතන කොටුවක් තිබ්බ දැක්කා. එතන දර ගොඩක් ගහලා තියෙනවා. එතන ඉතින් අපි ඉන්නේ තියෙන එක. ගිහිල්ලා මම හිතන්නේ ඩීප් පොයින්ට් එකක් මොකක් හරි තියෙනවා. ඒ කියන්නේ මේ බලන්න නිකන්. ෂේප් එකේ බලන්න රයින්දෝ යන්නේ. නේ අපි ආයේ පාරින්. පිස්සු යකෝ මෙන්න මෙහෙන් කොහෙන්ද ආවේ? අර පාරෙන් ආවේ.
ඕනිය කැලේ යන්න නැත්තේ න්යායනේ. උඹගේ කොළ පාට මේ තනකොළ ටික දැන් පටන් ගන්නවා. ඒක දුරට තියෙන කොහොමද මෙතන ලස්සනයිද? එතනට ගිහින් බලුවක් මම මේ මෙතන තියෙන්නේ කියලා හිතෙන්නේ. ඊ අපි මෙතන පල්ලෙහාන් ආවේ. අපි ඒතකොට හිතන් ඉන්නේ මේ ටිකක් ගහ වංගෙඩිගල ඉවරයි කියලා. ඊයේ මෙලෝදියක් පේන්නේ නැහැ. ඒ කියන්නේ මහා කරුවලේ මහ රෑ ආවේ. මෙලෝම දෙයක් පේන්නේ නැහැ. මේ පැත්තෙන් තියෙනනේ බඹරකන්ද. ඒක පේන්නේ නැහැ. අපි ඒතකොට අර පීක් එකෙන් නගින්න ඕනේ. ඒතකොට තමයි අපි උඩට යන්නේ. ඒකින්ද එහෙම නගින්න අවශ්‍ය නැහැ. අද අපි මෙතන ඉන්නේ දැන් කොහොමද මෙතන කැම්පින් කරපුවක. මෙතන ඉඳලා නේ අපිට ඕනේ කොහේ හරි කැම්පින් කරගන්න ලස්සන තැනක. ෆයිනස් කරලා යන්නේ. දැන් සෙට් වුණා. ඉතින් අපි එතන කැම්පින් කරා. මේ තියෙන අපි ඉන්න තැන view එක ඉන්නේ වංගෙඩිගල. අපි උඩටම කියන මේ තියෙන ඉන්න තැන view එක. ඔන්න ඉසුරු ලෑස්ති වෙනවා මෝර්නින් ටී එක හදන්න. අපි ඊයේ බෙට් ටී එක අපි ඊයේ රෑ වගේම නෙස්කැෆේ හදන්න කියලා හදන්නේ. හරි අර පැත්තෙන් ඉර නැගගෙන එනවා. මෙතන ඉර පේනවා. ඇත්තට මෙතන ඉන්නේ මාර ඒ කියන්නේ මාර හිතර පි. අපි මෙතන උදේට බොන්න නෙස්කැෆේ හදනවා. උඹ එන කැතයි යකෝ. හරි අපි උදේට උයන්න පටන් ගන්න හදන්නේ පටන් අරන් තියෙන දැනටම. අපි අද උදේට කන්න හදන්නේ පාන් තියෙනවා, සොසේජස් තියෙනවා, ජෑම් ගාලා පාන් තියෙනවා, පාන් එක එක ආකාරයෙන් තියෙනවා අද කන්නේ. ඊට අමතරව අපි බිත්තර ගහලා තියෙන ඔම්ලට් හදන්න. ඉතින් කට්ටිය බරටම වැඩ ඉන්න පෙන්නන්න. ළමිදු මෙතන ගානවා පාන් වල ජෑම්. මෙතන ඉසුරු සොසේජස් වදිනවා. හිමේෂ් සොසේජස් කපනවා. මට ඒ වගේ ඒ හිනයන් කාද සයිලන්ට් ලොග් එකක් දැම්මම හරියනවා. මම අපේ අම්මා channel එකේ ඇඩෙත් එක්කම පලා ගත්තාම හරි වගේ තමයි නිකන්. අපේ තාත්තා තමයි දැන් උයන්නේ මෙතන. අපිට කිසිම ප්‍රශ්න නැහැ. හිමේෂ්ලා අඩිවේ ඉන්න ගුටි කන්න හරි පුළුවන් හිමේෂ් එක්ක ගියාම. මම කරා. සුපිරිය කරනවා. ගම්බි සුරු කරනවා. ගුටිය වැඩිපුර තමයි රහයි. තව විතරක් තියෙනවා. ඔව්. පොල් තේ ටිකක් දීගෙන යමන් අරුණ්ඩම. නැත්නම් මිසික් කරලා යනවද? මිසික් කරලා යන්නේ මම පෙරෙන්නේ. එයා උඹ දෙකේ කොල්ලේටම දැම්මා කියනවාම. හරි. අපිට ඔහොම තියන්නේ. ඕකේ අපේ උදේ ආහාර වේල රෙඩි. අපි දැන් කන්නයි හදන්නේ. එහෙනම් අපි කමු. නයිස්. මොනින් පැනලා. මේ බාය කවුලක් නැහැ. A few moments later. බෑග් එකක් තියෙනවද? හරි. ඔන්න අපි යන්න ලෑස්ති වෙන්නේ. අපි ටෙන්ට් එක අකුල්ලා ගමන් ඉන්නේ ඉසුරු. ටෙන්ට් එක අකුල්ලනවා. අපි දැන් පල්ලෙහාට බහින්න හදන්නේ. මේ ඔක්කොම ලෑස්ති කරලා මෙතන තිබ්බ විදිහට මස් කළා. අද අපේ සිංහිතර තියෙන ලෙක්චර් එකක්. අපි දැන් ලෙක්චර් කරලා ඇස්තර මෙච්චර වෙලා.
මේ තියේද නැති කියලා දන්නේ අපි දැන් පල්ලෙහාට යනවා කැම්පස් එක අත ගාව හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ. උඹව දාන. ඕකේ කට්ටියම යන්න ලෑස්ති රෙඩි. හරි තිබෙදින මොන්න දැන් අස් කරලා තියෙන්නේ. අපි යන්න පටන් ගන්න හදන්නේ. හරි. සබන්කටක් ගන්න දුන්නේ. ඒ ටික ගත්තා නම් බං. හැබැයි 9යි අපිට කියක්. ඔව් 9ට රවුන්ඩ් කරගන්න තිබ්බ පැන්ඩෝල් තිබ්බ නේද? ඔව් පැන්ඩෝල් කියන්නේ පැන්ඩෝල් පැකට්. ඒ ගොක් ගන්න. දැන් නම් ආවට කමන්නේ මම රෑනේ. රෑ නෙමෙයි දවල්නේ. අම්මෝ එපා. ඊට වැඩිය අරුට බිලිවියක්. මන්න වලින් චූටි චූටි කෑලි කපන්න නේද? අඩෝ අඩෝ ඉතින් ඔහොම නවතින්න බෑ. යයි යන් මේක පල්ලෙහාට බහින්න නවතිනවනේ බං නගිනවට වඩා. කොහොමද? මේක බලන්න මට ලස්සන ඉන්දියක් කොහොමද? යා ලස්සන ඉන්න. ගාතයට ෆොටෝ ගත්තා. මට දිය. ආ නේ. ඒක හැබැයි ඇනෙනවා. We came here to do a camping. But Isru wanted to always shit. He do everything in shit. පාසට ඔයන්න එච්චර නම් එහෙම කෙලියේ නැහැ. මම ඒ හැම වෙලේම ගන්නේ ආරක්ෂක පියවර. හරි අපි දත්මදින්න ඇහිල්ලා තියෙන්නේ. දත්මෙන් දැන් ඉවරයි. අපි දැන් ඉන්නේ ඒ කියන්නේ යන්න ඕන මෙන්න. අපි දැන් එතන බලලා බැලලා ඉවරයි. දැන් අපි මේ යන්න ලෑස්ති වෙනවා. කට්ටිය එක්කම යන්න ලෑස්ති වෙන ගමන් ඉන්නේ. උඩට ගිහලා හම්බෙමු. අදිස්ස ප්‍රතිකාරයක ඉන්නේ. දීලා තියෙන අද ෂොට් එක හරි. මේ බෙහෙතුණ්ඩු ඕනේ. බෙහෙතුණ්ඩු ගනි. ඉතින් මේක දාපන් බෙහෙතක් තියෙනවා. ලැප්ටොප් එක මොකෝ කරන්නේ? ලැප්ටොප් එක